ආදරණීය හැමෝටම ඔන්න අද දින මගේ YouTube channel එක හරගෙන ආවේ රසවත්ම ගොඩක්ම අය රසනේ කාලෙදී කන්න කැමති වර්ගයක් තමයි ඒ තමයි chocolate ice cream chocolate ice cream කවම ගොඩක් පොඩිත්තු කැමති දෙයක් වගේම ඇත්තටම රස ice cream වර්ගයක් මම මීට පෙර මගේ YouTube channel එක හරහා ඔයාලට ඉදිරිපත් කළා vanilla ice cream එකක් කොහොමද හදාගන්නේ කියලා ඉතින් අද අපි බලමු කොහොමද chocolate ice cream එකක් හදාගන්නේ කියලා ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා මෙතන ඔයාලට පේනවා ඔයාලට milk made ඕනම වර්ගයක් ගන්න පුළුවන් මන් ටින් දෙකක් අරන් තියෙනවා එක ටින් එකක බර ප්‍රමාණය තමයි 297 ග්‍රෑම් ඉතින් මම ඒ ටින් දෙකක් ගත්තා ඒ වගේම ඒ ටින් දෙකෙන් මම වතුර ටින් දෙකක් අරන් තියෙනවා ඒ වගේම අවශ්‍ය වෙනවා ජෙලටින් තේ ඇඳි එකමාරක් වගේ මම අද හදාගන්න මේ චොක්ලට් අයිස් ක්‍රීම් එකට චොක්ලට් චිප්ස් ටිකක් ද එකතු කරන්න යනවා එතකොට පොඩි අයයි ලොකු අයයි හැමෝම කැමති නිසා ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට චොක්ලට් චිප්ස් ගන්න පුළුවන් ඒ වගේම මෙතන තියෙන්නේ මම කොකෝ පවුඩර් මේ සැඳි හතරක් අරගෙන ඒක වතුර ටික ටික දාලා මම මේ වගේ උකුවට ඔයාලට පේනවා මිශ්‍රණිය උකුවට තියෙනවා උකුවට මේ වගේ මිශ්‍ර කරගෙන දිය කරගෙන තියෙන්නේ ඒ වගේම මම ගත්තා whip cream powder එකකින් ග්‍රෑම් 80ක් තියෙන ග්‍රෑම් 40ක් තියෙන පැකට් දෙකක් ගත්තා මෙතන ග්‍රෑම් 80ක බර ප්‍රමාණයක් තියෙනවා ඉතින් අපි බලමු කොහොමද පළවෙනි පියවර කියලා චොක්ලට් අයිස් ක්‍රීම් එක හදන ඔව් ඉස්සෙල්ලිම අපි කරන්න ඕන ඒ අයිස් ක්‍රීම් හදන්න පුළුවන් සයිස් ප්ලාස්ටික් වාජනයක් ගන්න ග්ලාස් ඒවා ගන්න එපා මොකද අපි මේක ෆ්‍රීසර් කරන්න අවශ්‍ය නිසා ඉරි ඔයාලා ලොකු අයිස් ක්‍රීම් හැදීමට පුළුවන් වාජනයක් අරගෙන ඒකට මං කිව්වා මිල්ක් මේඩෝ ඒ වර්ගයේ ඕනෙම අප්ටින් කිරි වර්ගයක් ගන්න පුළුවන් අරගෙන මේ ඒකට කිව්ව වතුර ප්‍රමාණය දාලා ඔන්නින් මේ වගේ ඕගොල්ලෝ හොඳට ඒ අර මිල්ක් මේඩ් ටිකයි වතුරයි හොඳට මිශ්‍ර වෙන්න මුලින් හොඳට කලවම් කරගන්න ඕන. පස්සේ අපි මේකට කරන්න ඕන අපි ගත්ත ජෙලටින් ටික අපි මේකට එකතු කරගන්නවා. ඕගොල්ලන්ට පේනවා මම ජෙලටින් උත් මෙතනදී කරගෙන තියෙනවා. මම තද රසනි වතුර ටිකක් දාලා අද තියාගත්තා. මේ ප්‍රමාණයට වගේ ඕගොල්ලෝ ජෙලටින් මිශ්‍රණයදී කරගන්න. ජෙලටින් එක මිශ්‍ර කර ගැනීම නිවැරදිව කරගන්න ඕන. ඒකේ කැටකැට වගේ හිටියොත් අයිස් ක්‍රීම් එක උනත් ඕගොල්ලෝ කනකොට ඒ කැටකැති ඕගොල්ලන්ට හවු වෙන්න පුළුවන්. ඒ නිසා මේ විදිහට මේ ජෙලටින් ටිකද දිය කරගන්න. දැන් අපි මේ දිය කරගත්ත ජෙලටින් ටික අපි මේ මිල්ක් මේඩ් මිශ්‍රණයට එකතු කරලා හොඳින් කලවම් කරගමු. ඔව් දැන් මම ජෙලටින් ටිකත් කිරි සමග හොඳට දිය කරගෙන තියෙනවා ඔයගලන්ට පේනවා. දැන් මම මේකටම ඔයාලට කිව්වා කොකෝ පවුඩර් ටික අරගෙන ක්‍රීම් එකක් වගේ වෙන දිය කරගන්න කියලා. ඒ කරගත්ත ටික අපි මේකට මේ දාන්න අවශ්‍ය වෙනවා. දාලා හොඳින් කලවම් කරගමු. මේ වගේ ඒ චොක්ලට් දිය කරගත්ත චොක්ලට් ටික මේ අපි ගත්ත කිරි මිශ්‍රණය සමග හොඳින් මිශ්‍ර වෙන්න අපි මේ වගේ විස්ක එකක් ආධාරයෙන් කලවම් කරගමු. ඔව් දැන් මේ ඔයාලට පේනවා මම ඒ ගත්ත චොක්ලට් කොකෝ පවුඩර් ටික ඒක හදාගත්ත ඒ ක්‍රීම් ටික මම මේකට මිශ්‍ර කරලා මේ තියෙන්නේ. ඒ වගේම ඕගලන්ට මම චොක්ලට් පවුඩර් එක ඕගලන්ට කැමති නම් කෙලින්ම පවුඩර් එක මිල්ක් මේඩ් වලට කලවම් කරගෙන හොඳට කැටි වෙන්නේ නැති වෙන්න බීට් කරගන්න පුළුවන්. නමුත් මම එහෙම කළේ නැත්තේ අපි මේ විදිහට චොක්ලට් අයිස් ක්‍රීම් එකක් හදනවා නම් මේ විදිහට අපි කලවම් කරගත්තම ඒ හදාගන්න චොක්ලට් අයිස් ක්‍රීම් එකේ වර්ණය ලස්සනට එනවා. අපි අර විදිහට චොක්ලට් පවුඩර් එකපාරට දාලා මික්ස්ර කරගත්තොත් වෙන්නේ චොක්ලට් හදාගන්න චොක්ලට් මිශ්‍රණය වලට ලා පාටක් වගේ තමයි එන්නේ. ඉතින් අපි හදාගන්න දේ නිවැරදිව හදාගන්න අවශ්‍ය නිසා අපි මේ විදිහට කරලා ඕගොල්ලන්ට අනිවාර්යෙන් බලන්න පුළුවන්. හරි මම දැන් මේ තියෙන හදාගත්ත චොක්ලට් අයිස් ක්‍රීම් මිශ්‍රණය මේ පළවෙනි අදියර. ඉතින් දැන් මම කරන්න යන්නේ මේ මිශ්‍රණය මම පැය 3ක් විතර ෆ්‍රීසර් කරන්න යනවා. හැබැයි මේ පැය 3ක් කිව්වත් දැන් මගේ ෆ්‍රීසර් එකේ නම් පැය 3ක් ඇතුළතදී මේ අයිස් ක්‍රීම් මිශ්‍රණය හොඳට ඝන සෙට් වෙලා ඝනකමට එනවා. නමුත් හැම ෆ්‍රීසර් එකක්ම ඒ වගේ කූල් වගේ තද කූල් එකට තිබුණොත් හොඳට ඉක්මනින් වෙයි. සමහරට පැය 3කට ඉස්සෙල්ලත් වෙන්න පුළුවන්.
ඉතින් ඒක ඔයාලගේ ප්‍රීසර අනුව ඕගොල්ලෝ නිගමනය කරන්න ඕන කොහොම හරි පළවෙනි අදිරියේදී මේ චොක්ලට් අයිස්ක්‍රීම් මිශ්‍රණය සාමාන්‍ය විදියට ගොඩක්ම ගලක් වගේ නෙමෙයි සාමාන්‍ය විදියට සෙට් වෙලා ඉන්න අවශ්‍ය වෙනවා මේ තියෙන්නේ මම හදා ඒ පිළිල කරගත් අයිස්ක්‍රීම් මිශ්‍රණය ඕගොල්ලන්ට පේනවා ඒක සාමාන්‍ය විදියට සෙට් වෙලා තියෙනවා දැන් මම මේක ටික වෙලාවක් හොඳින් බීට් කරගන්න යනවා මේ බීට් කරගෙන තමයි විප් ක්‍රීම් මිශ්‍රණයත් එකතු කරගෙන නැවත අයිස්ක්‍රීම් මිශ්‍රණය බීට් කරන්න යන්නේ ඔව් දැන් මම ඔයාලට කො චොක්ලට් අයිස්ක්‍රීම් එක හදාගන්න විප් ක්‍රීම් පවුඩර් එක අවශ්‍යයි කියලා මේ තියෙන්නේ බීට් කරගත්ත විප් ක්‍රීම් පවුඩර් එක තමයි මම ඒකට ෆ්‍රෙෂ් මිල්ක් පොඩ්ඩක් දාලා තමයි මේ ගණකමට බීට් කරගෙන තියෙන්නේ ඉතින් ඕගලන්ට විප් ක්‍රීම් මේ තියෙන විප් ක්‍රීම් වැනිලා පවුඩර් එක ඕගලන්ට පුළුවන් විප් ක්‍රීම් එකේ තියෙන චොක්ලට් මිශ්‍රණයම චොක්ලට් ෆ්ලේවර් එකම තියෙන ඒ විප් ක්‍රීම් පවුඩර් එක හෝ විප් ක්‍රීම් එක අරගෙන චොක්ලට් අයිස්ක්‍රීම් එකට දාන්න එතකොට අපි හදාගන්න චොක්ලට් අයිස්ක්‍රීම් එක හොඳ ක්‍රීමි ගතියට එනවා දැන් මේ තියෙන මේ බීට් කරපු විප් ක්‍රීම් මිශ්‍රණය මම දාන්න යනවා ඒ පිළියෙල කරගත්ත චොක්ලට් අයිස්ක්‍රීම් මිශ්‍රණේ ඉස්සරින් හොඳට බීට් කරගන්න ඕන බීට් කරගත්තට පස්සේ මම මේ මිශ්‍රණය එකතු කරමින් නැවත වාරයක් බීට් කරන්න යනවා ඔව් දැන් අයිස්ක්‍රීම් මිශ්‍රණය ඔයාලට පේන හොඳට බීට් වෙලා තියෙන්නේ දැන් මම මේකටම ඒ බීට් කරගෙන ඔයාලට පේන විප් ක්‍රීම් මිශ්‍රණය දෙක තු කරලා මේකටම දාලා හොඳින් බීට් කරගන්න යනවා දැන් ඕගලන්ට පේනවා මේ අයිස්ක්‍රීම් මිශ්‍රණය විප් ක්‍රීම් එක කලවම් කරගත්තට පස්සේ මේ ඇවිල්ලා තියෙන ක්‍රීමි ගතිය. ඉතින් මේ වගේ තව එක පාරක් බීට් කරගන්න අවශ්‍ය වෙනවා. මොකද අපි බීට් කරගන්න ප්‍රමාණය අනුව තමයි අයිස්ක්‍රීම් එකේ ක්‍රීමි ගතිය හොඳට එන්නේ. අපි තව දැන් මම මේක නැවත ෆ්‍රීසර් කරන්න යනවා පැය 3ක් හරි 4ක් හරි. ඒ තිබ්බට පස්සේ ඔයාලට පෙනී අයිස්ක්‍රීම් එක නැවත සෙට් වෙලා. ඒ කියන්නේ ඝනකමට ඇවිල්ලා තියෙනවා. පස්සේ නැවත අපි එළියට අරගෙන නැවත විනාඩි 10ක් විනාඩි 15ක් වගේ මේ වගේම කේක් බීට් එකකින් හයි ස්පීඩ් එකකින් බීට් කරගෙන ෆ්‍රීසර් කරගෙන තමයි ඊට පස්සේ හොඳට අයිස්ක්‍රීම් එක සෙට් වුනම ඕගොල්ලන්ට කෑමට ගන්න පුළුවන්. ඔව් දැන් මම දෙවෙනි පාර තමයි මේ අයිස්ක්‍රීම් එක බීට් කරන්න යන්නේ. ඔයාලට පේනවා දෙවෙනි පාර මේ අයිස්ක්‍රීම් එක සාමාන්‍ය විදියට ඝනකමට ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේක හොඳට විනාඩි 10ක් විතර විනාඩි 10ක් ඇතුළත ඔගොල්ලෝ හොඳින් ක්‍රීම් එකක් වගේ වෙන්න බීට් කරගන්න ඕනේ. එතකොට තමයි අයිස්ක්‍රීම් එක ක්‍රීම් ගතියට එන්නේ. වගේම ඊට පස්සේ ඒක බීට් කරලා අවසන් වුණාම තමයි අපි මම ඔයාලට කිව්ව ඒ චොක්ලට් චිප්ස් මේකට එකතු කරගන්නේ. දැන් මේ තියෙන්නේ දෙවෙනි පාරත් බීට් කරගත් අයිස්ක්‍රීම් මිශ්‍රණය. දැන් මේ පාර බීට් කරගත්තම හොඳටම ඇති. මොකද අයිස්ක්‍රීම් එක ක්‍රීම් එක වගේ තියෙනවා. දැන් මම මේකටම ඔයාලට කිව්ව ඒ චොක්ලට් චිප් ටික එකතු කරලා මේක ඒ අයිස්ක්‍රීම් මිශ්‍රණයක ටිකක් කලවම් වෙන්න චූටි වෙලාවක් විනාඩි දෙකක් වගේ විනාඩියක් විනාඩි දෙකක් වගේ කලවම් කරගන්නවා. එතකොට මේ චොක්ලට් එතකොට ඒ වගේ කරාම මේ චොක්ලට් චිප්ස් ටික හැමතැනම විසිරිලා යන නිසා. ඔව් ඔයාලට පේනවා මේ තියෙන මම හදාගත්ත මේ චොක්ලට් අයිස්ක්‍රීම් එක තමයි මම ඔයාලට කිව්වා මේ පැය ගාණක් ඔගොල්ලෝ ෆ්‍රීසර් වෙන්න තියන්න කියලා. අන්තිමට අපි ඒ අන්තිම අදියර හදාගත්ත අයිස්ක්‍රීම් ටික මේ තියෙන හොඳින් ෆ්‍රීසර් වුණාට පස්සේ ඔයාලට පේනවා අයිස්ක්‍රීම් එක හොඳට ක්‍රීම් ගතියට එහෙම තියෙනවා. ඉතින් මේ වගේ අයිස්ක්‍රීම් වර්ගද ඔයගලන්ට නිවසේදීම හදාගන්න පුළුවන්. ගොඩක් පහසුයි. ගොඩක් අමාරු දේවල් නෙමෙයි මේ වගේ දේවල්. ඉතින් අපි මේ වගේ දේවල් ද ගෙදරම හදමින් අපි
පොඩි දරුවන්ට රස විඳින්න දෙමු. ඒ වගේම ගෙදරට එන අමුත් එකට උනත් හරි රස විඳීමට ඔයගලන්ට පහසුවෙන් අදා දෙන්න පුළුවන් අයිස්ක්‍රීම් වර්ගයක් තමයි මේ තියෙන්නේ. ඉතින් ආදරණීය හැමෝටම මගේ YouTube channel එක හරහා මේ වගේ දේවල් ඉගෙන ගන්න කැමති නම් ඕගොල්ලෝ තව තව මම එක්ක එකතු වෙන්න මගේ YouTube channel එකට ඕගොල්ලෝ තවම subscribe කර නැත්නම් අනිවාර්යෙන් කරමින් ඊට පහලින් තියෙන ඔය bell icon එකද click කරන්න. එතකොට ඔයගලන්ට පහසුවෙන් මගේ recipe වර්ගද බලා ගැනීමට පුළුවන්. ආදරණීය හැමෝටම සුබ දවසක් වගේම දෙවි පීඨයි.